කතා කරන්නේ ඔයාට පාර්ට් ටයිම් ජොබ් එකක් කරලා මාසෙකට හොඳ ආදායමක් අර්න් කරගන්න පුළුවන් මෙතඩ් එකක් ගැන. ඉතින් ඔයාලා අපේ චැනල් එකට තාම අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ ඊමනි කන්ටෙන්ට් ගැන තොරතුරු ඔයා ගාවටම නොටිෆිකේෂන් එකක් මගින් ලබා ගන්න. ඉතින් අපි අද කතා කරන්නේ මේ පාර්ට් ටයිම් ජොබ් ගැන කිව්වනේ. ඉතින් අපි මේ විදිහට පාර්ට් ටයිම් ජොබ් එක කරන්නේ කිසියම් වෙබ්සයිට් එකක් හරහා. ඉතින් අපි අද මේ වීඩියෝ එකේදී සම්පූර්ණයෙන්ම මේ ගැන කතා කරනවා. ඔයාට කිසිම ආයෝජනයක්වත් රෙෆරල් කෙනෙක්වත් නැතුව මාසෙකට ඔයාට ටිකක් හොඳ අර්නින් එකක් මෙන්න මේ වෙබ්සයිට් එක හරහා කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ තියෙන හැකියාව මත මෙන්න මේ වෙබ්සයිට් එකේ හොඳ ආදායමක් අර්න් කරන්න පුළුවන්. ඉතින් ඔයාට කිසිම හැකියාවක් තිබෙන්නේ නැතත් මේ වෙබ්සයිට් එක හරහා ඔයාට හොඳ අර්නින් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මං මේ විදිහට මේ වෙබ්සයිට් එකේ වැඩ කරන විදිහ ගැන අද A to Z ඔයාලට කියලා දෙනවා. ඒක හින්දා කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාට පුළුවන් කිසිම ස්කිල් එකක් තිබෙන්නේ නැතත් මෙන්න මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා හොඳ ආදායමක් අර්න් කරගන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, අපේ Telegram WhatsApp group වලට ජොයින් වෙන්න. මං ඒවට ජොයින් වෙන ලින්ක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට ඒවට ජොයින් වෙලා ඊමනි ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා කරන්න ඕනේ නැහැ. අපි අද යමු වීඩියෝ එකට. හරි, ඉතින් අපි අද කතා කරන වෙබ්සයිට් එකට එන්න ඕනේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙම නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියන්නම්. ඔයාලට ඒ ලින්ක් එක හරහා සාර්ථකව මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරන්නේ මෙන්න මේ ඇවිසෝ කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයාලට කරන්න ජොබ්ස් ඕන තරම් තියෙනවා. ඉතින් ඔයාලට පාර්ට් ටයිම් විදිහට මම මුලදී කිව්වා වගේ ඔයාගේ වෙන ජොබ් එකක් කරන ගමන් වුණත් මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා ජොබ් සර්විසස් විශාල ප්‍රමාණයක්. වෙබ්සයිට් ප්‍රමෝට් කරන්න, ඇඩ්ස් බලන්න, ඒ වගේම YouTube videos බලන්න, වෙබ්සයිට් බ්‍රවුස් කරන්න, ඒ වගේම බැනර්ස් ක්ලික් කරන්න, ඒ වගේම ලෙටර්ස් ලියන්න, ඔන්න ඔය වගේ ඕන තරම් ජොබ්ස් මෙන්න මේ වෙබ්සයිට් එකේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් මේ විදිහට ඉන්න යූසර්ස්ලා ප්‍රමාණය, යූසර්ස්ලා 117කටත් වැඩි ප්‍රමාණයක් මෙන්න මේ වෙබ්සයිට් එකේ ඉන්නවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේක රෂියන් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ 752කට වැඩි ප්‍රමාණයක් මෙන්න මේ රෂියන් මුදල් වලින් ගෙවලා තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් පැය 24 ඇතුළත මේ වෙබ්සයිට් එක රෙජිස්ටර් වුණ අලුත් යූසර්ස්ලා ගාන ඔය වගේ දේවල් ටිකක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් අයිඩියා එකක් ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක අවුරුදු 4කටත් වැඩි ප්‍රමාණයක් මුදල් ගෙවන හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් ඒක හින්දා තමයි ඔයාලට මේ වෙබ්සයිට් එක ගැන රිවිව් එක ගේන්න හිතුවේ. මේක හොඳ වෙබ්සයිට් එකක් කියලා හිතුණ හින්දා. ඉතින් ඔයාලටත් මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා හොඳ අර්නින් එකක් මාසෙ අන්තිමේට අර්න් කරගන්න පුළුවන්. හරි ඉතින් මේ වෙබ්සයිට් එකේ කියන්න ගොඩක් දේවල් තියෙනවා ඔයාලට. මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්නේ කොහොමද, විඩ්‍රෝ එකක් ලබා ගන්නේ කොහොමද, ඔය වගේ ගොඩක් දේවල් මේ වෙබ්සයිට් එක ගැන කතා කරන්න තියෙනවා. ඉතින් ඒවා කතා කරන්න කලින් අපි වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ. ඉතින් ඔයාලට කරන්න තියෙන මේ වගේ දකුණු පැත්තේ උඩට ගියපුවම ඔයාලට බලා ගන්න පුළුවන් රෙජිස්ට්‍රේෂන් කියලා එකක් තියෙනවා. ඒ වගේම to come in කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලා වෙබ්සයිට් එකට ආපු ගමන්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන රෙජිස්ට්‍රේෂන් කියන බටන් එක උඩ එකපාරක් ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක් හම්බ වෙනවා. ඉතින් මේක සිම්පල් රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක්. ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ක්‍රියේට් ලොගින් කියලා ඔප්ෂන් එකක්. අන්න එතන ඔයාලගේ යූසර් නේම් එකක් ඇප්ලයි කරන්න ඕන. ඔයාගේ නමකුයි අංක දෙකක් වගේ එතන ඇප්ලයි කරන්න ඕනේ. ඒ වගේම ඊළඟට කියනවා ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එකක් ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් ඔයාලගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක මෙතන ඇප්ලයි කරන්න. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ක්‍රියේට් පාස්වර්ඩ් කියලා ඔප්ෂන් එකක්. මෙතන අකුරු ඉලක්කම් කලවම් හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් ඇප්ලයි කරන්න ඕනේ. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන රෙජිස්ටර් කියන බටන් එකට එකපාරක් ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ ඔයාලට වෙබ්සයිට් එකට සාර්ථකව ලොග් වෙන්න පුළුවන්. හරි ඉතින් මම මේ විදිහට සාර්ථකව දැන් වෙබ්සයිට් එකට ලොග් වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් ඉන්නේ වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකේ. ඉතින් තමා මේ ඇකවුන්ට් එකේ තියෙන. ඉතින් රූබල්ස් වලින් තමා මේක මං කිව්වා රෂියන් වෙබ්සයිට් එකක් කියලා රූබල්ස් වලින් තමා අපේ ඇකවුන්ට් බැලන්ස් එක මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ අපිට ජොබ්ස් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා එක එක ජොබ් තියෙනවා. රෙජිස්ට්‍රේෂන් ජොබ්ස් තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් කමෙන්ට් දාන්න තියෙනවා, ක්ලික් කරන්න තියෙනවා, ඇඩ්ස් විව් කරන්න තියෙනවා, ඒ වගේම ඇප් ඉන්ස්ටෝල් කරන්න තියෙනවා, වීඩියෝස් බලන්න තියෙනවා. ඒ වගේම ඇප්ස් ඩවුන්ලෝඩ් කරන්න තියෙනවා. ඔන්න ඔය වගේ ජොබ්ස් ගණනාවක් මෙන්න මේ විදියට ලිස්ට් එකක් විදියට ඔයාලට ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ජොබ් එකට අදාළව අපිට ගෙවන මුදල් ප්‍රමාණය මෙන්න මේ ඉස්සරහින් බලා ගන්න පුළුවන්. රූබල්ස් 80ක්, රූබල්ස් දෙකක්, රූබල්ස් දෙකක්, රූබල්ස් 50ක්. ඔන්න ඔය වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ජොබ් එක. ඒ වගේම මේ ජොබ් එකට අදාළව මෙතනින් ගෙවන මුදල් ප්‍රමාණය. ඉතින් ඔයාලා හිතන්න ඔයාලට YouTube video බලලා මේකේ මුදල් earn කරන්න පුළුවන් විශාල ප්‍රමාණයක්. ඔයාලා YouTube package එකක් වගේ යූස් කරනවා නම් මෙන්න මේ ජොබ් එකේ ඔයාලට YouTube jobs දවසකට 50කට වැඩි ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මං හිතන්නේ මේ වෙබ්සයිට් එකේ තියෙන විශේෂම දේ. ඔයා YouTube package එකක් යූස් කරනවා නම් YouTube video බලලා විතරක් මෙන්න මේ වෙබ්සයිට් එකේ හොඳ මුදලක් earn කරගන්න පුළුවන්. ඉතින් මං ඒකත් ඔයාලට පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන earn කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ earn කියන ඔප්ෂන් එක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඔයාලට කරන්න පුළුවන් ජොබ් කැටගරිස්. වෙබ්සයිට් සර්ෆින් කරන්න තියෙන, ඒ වගේම ලෙටර්ස් තියෙනවා, ටෙස්ට් තියෙනවා, YouTube තියෙනවා. ඔන්න ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මෙන්න මෙතන YouTube කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මං කිව්වා වගේ YouTube video බලලා මේකේ ගොඩක් earn කරන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ලොකු ලිස්ට් එකක් තියෙනවා YouTube video. මේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මං කියවන 50ක් කියලා මෙතන 100කටත් වැඩි ප්‍රමාණයක් YouTube videos විතරක් බලලා අපිට මුදල් earn කරන්න පුළුවන්. ඉතින්. ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට YouTube video බලලා ඔයාලට මේ කියන රූබල්ස් ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සාමාන්‍ය සැලකිය යුතු මුදලක් මෙන්න මේ විදිහට මේ YouTube videos බලලා ඔයාලට මේ වෙබ්සයිට් එක හරහා earn කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ad surfing option. මේ ad surfing ඒවා ඔයාලට බලා ගන්න පුළුවන්. ad surfing ඒවත් සැලකිය යුතු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට මේ ads ටික බලලා ඒ වගේම YouTube video ටික බලලා ඔයාට මේකෙදි part time job එකක් විදිහට මාසෙකට හොඳ ආදායමක් earn කරගන්න පුළුවන්. ඉතින් මේ ජොබ්ස් කරන විදිහ ගැනත් මං ඔයාලට පොඩ්ඩක් කියලා දෙන්නම්. හරි. ඉතින් දැන් අපි මෙතන ආවනේ මේකේ earn කරන්න පුළුවන් ඔප්ෂන් ටික දැන් අපි දැනගත්තා. ඒ වගේම අපි දැන් බලමු කොහොමද මේ වෙබ්සයිට් එකේ ජොබ් එකක් කම්ප්ලීට් කරන්න කියලා. ඉතින් ඔයාලට මෙතනින් ඔයාලා කැමති ජොබ් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මං දැන් මෙතනදී YouTube කියන එක තෝරගන්නවා. ඊට පස්සේ මං මේ විදිහේ වීඩියෝ එකක් ප්ලේ කරලා පෙන්වන්න තමයි හදන්නේ ඔයාලට. මං මෙන්න මෙතන තියෙන watch video කියන බටන් එකට එකපාරක් ප්‍රෙස් කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ විදිහට get started කියන බටන් එකට එකපාරක් ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකට රීඩිරෙක්ට් වෙනවා. හරි. ඉතින් ඊට පස්සේ මේ විදිහේ YouTube video එකක් මෙතනදී හම්බ වෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ YouTube video එක view කරගන්න එක. ඉතින් මම මේක මෙතනදී ප්ලේ කරගන්නවා. ඉතින් ඔයාට මේක බලන්න තියෙන්නේ තප්පර 10ක් වගේ පුංචි ප්‍රමාණයක්. උඩින් වෙලාවක් කවුන්ට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වෙලාව බලලා ඉවර වුණාට පස්සේ මේ ඇඩ් එකට අදාළව මුදල් ප්‍රමාණය ඔයාට හම්බ වෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට ලයික් එකක් වැටිලා අපි මේ වීඩියෝ එක සාර්ථකව බැලුවා කියලා මෙතනින් ඔයාට නොටිෆිකේෂන් එකක් එනවා. ඉතින් ඔයාලා ඒත් මේක බැක් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකට අදාළව මුදල් ප්‍රමාණය අපේ ඇකවුන්ට් එකට ආවා කියලා මේ වෙබ්සයිට් එකේ මේ විදිහට කොළ පාටින් අපි කරපු ටාස්ක් එක උඩ මේ විදිහට නොටිෆයි වෙලා තියෙනවා. හරි. ඉතින් දැන් අපි වෙබ්සයිට් එක පොඩ්ඩක් රිෆ්‍රෙෂ් කරලා බලමු. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් රූබල්ස් 0.03ක ප්‍රමාණයක් අපේ වෙබ්සයිට් එකට එකතු වෙලා තියෙනවා. නැත්නම් අපේ ඇකවුන්ට් එකට එකතු වෙලා තියෙනවා. ඉතින් ඔයාලා හිතන්න මේ විදිහට මේ වීඩියෝ ඔක්කොම ඔයාලා view කරොත් ඔයාලට කොච්චර සාමාන්‍ය සැලකිය යුතු මුදලක් මෙන්න මේ වෙබ්සයිට් එක හරහා earn කරගන්න පුළුවන්. ඉතින් මං දැන් ඔය ඔයාලට පෙන්නුවේ මේක YouTube video එකක් view කරලා මුදල් earn කරන විදිය. ඉතින් මං මෙතනදී මේ සර්ෆින් කියන ඔප්ෂන් එකට යන්නම්කෝ. මේ සර්ෆින් කියන ඔප්ෂන් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අපිට ඇඩ්ස් බලලත් මුදල් earn කරන්න පුළුවන්. ඉතින් මං මේ විදිහට මෙතනින් ඇඩ් එකකුත් ඔයාලට view කරලා පෙන්නන්නම් කොහොමද ඒකට අදාළ මුදල් ප්‍රමාණය earn කරගන්නේ කියලා. මං මෙතන තියෙන earn $100 a day කියන එක ක්ලික් කරගන්නම් මේ විදිහට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ start watching කියන බටන් එකට එකපාරක් ප්‍රෙස් කරගන්න. හරි, ඉතින් ඊට පස්සේ මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී තප්පර 14ක් වගේ වෙලාවක් කවුන්ට් වෙනවා. ඉතින් මේ වෙලාව කවුන්ට් වෙලා ඉවර වෙනකන් ඔයා මේ වෙබ්සයිට් එකේ ඉන්න ඕනේ. ඉතින් මේ වෙලාව කවුන්ට් වෙලා ඉවර වුණාට පස්සේ අපිට ඇඩ් එකට අදාළ මුදල් ප්‍රමාණය හම්බ වෙනවා. හරි, මේ විදිහට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක එකපාරක් ටච් කරගන්න. හරි, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ ඇකවුන්ට් එකට මේ මුදල් ප්‍රමාණය එකතු වුණා කියලා වැටෙනවා. අපි ආයෙත් බැක් ගිහිල්ලා බලමු වෙබ්සයිට් එකට. හරි, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ ඇකවුන්ට් එකට මේ මුදල් ප්‍රමාණය ක්‍රෙඩිටඩ් කියලා මෙතනින් නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. හරි, මං ආයෙත් වෙබ්සයිට් එක රිෆ්‍රෙෂ් කරගන්නම්කෝ. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් රූබල්ස් 0.05ක ප්‍රමාණයක් මට එකතු වෙලා තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එකේ මුදල් අර්න් කරන්න හරිම ලේසි. ඔය වගේ ඉක්මනට මුදල් අර්න් කරගෙන යන්න තියෙනවා ඔයාලට. ඔයාලගේ ෆෝන් එක හොඳටම ඇති මේ වෙබ්සයිට් එකේ මුදල් අර්න් කරගන්න. ඉතින් මං හිතනවා මේ වෙබ්සයිට් එකේ මුදල් අර්න් කරන විදිහ ඔයාලට තේරෙන්න ඇති කියලා. ගොඩක් දේවල් තියෙනවා. මෙන්න මේ ටාස්ක් කියන ඔප්ෂන් එකට ගියොත් ඔයාලට එක එක ටාස්ක් තියෙනවා. මේ ඇඩ් ක්ලික් කරන්න වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙන්න ඔය වගේ ජොබ්ස් මේ වෙබ්සයිට් එකේ විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මං දැකපු හොඳම වෙබ්සයිට් එකක් මේ වෙබ්සයිට් එක. ඔයාලට ටාස්ක් කම්ප්ලීට් කරලා මුදල් උපයන්න පුළුවන්. හරි, ඉතින් ඔය විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ මුදල් අර්න් කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ප්‍රොෆයිල් කියන ඔප්ෂන් එකට ගියොත් ඔයාලගේ දැනට මුදල් අර්න් කරලා තියෙන ප්‍රමාණය, ඒ වගේම ඔයාලගේ තොරතුරු ටිකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතනදී විශේෂයෙන්ම දැනගන්න ඕනේ මුදල් අර්න් කරන විදිහනේ. ඒ වගේම දැන් අපි බලමු කොහොමද මේ වෙබ්සයිට් එකේ හොයන මුදල් විත්ඩ්‍රෝ කරගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පේ අවුට්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ පේ අවුට්ස් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා මුදල් ලබා ගත්ත අයගේ තොරතුරු ටිකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ පේ ඇකවුන්ට් එකට මේ වෙබ්සයිට් එක හරහා මුදල් ගන්න පුළුවන්. පර්ෆෙක්ට් මනි ඇකවුන්ට් එකටත් විත්ඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලා දැන් බය වෙන්න එපා. ඔයාලට පර්ෆෙක්ට් මනි එහෙම නැත්නම් පේ ඇකවුන්ට් එකක් නැහැ කියලා. ඉතින් ඔයාලට Google එකට ගිහිල්ලා සර්ච් කරොත් එහෙම නැත්නම් YouTube එකට ගිහිල්ලා සර්ච් කරොත් how to create pay account, how to create first pay account කියලා ඔයාලට ඕනම විදිහකින් වීඩියෝ එනවා. මේ විදිහට ඇකවුන්ට් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් හරිම ලේසි ඔයාලට ඊමේල් එකක් පාස්වර්ඩ් එකක් දීලා සයිට් එකට රෙජිස්ටර් වෙන්න විතරයි තියෙන්නේ. ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඒ විදිහේ වොලට් එකක් ක්‍රියේට් කරගන්න. හරි. දැන් අපි බලමු අපි මේක අර්න් කරන මුදල් අපි විත්ඩ්‍රෝ කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දැන් ඇකවුන්ට් බැලන්ස් එක රූබල්ස් 0.05ක් තියෙනවා. අන්න ඒකට ක්ලික් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ තියෙන ඇකවුන්ට් එකේ තියෙන මුදල් ප්‍රමාණය පෙන්වනවා. ඉතින් ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් අපිට මුදල් විත්ඩ්‍රෝ කරගන්න නම් අපේ ඊමේල් එක වෙරිෆයි කරන්න කියනවා සෙටින්ග්ස් වලට ගිහිල්ලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන සෙටින්ග්ස් කියන ඔප්ෂන් එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඊමේල් එක not verified කියලා නේ වැටිලා තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන confirm කියන බටන් එකට එකපාරක් ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා ඒ ඊමේල් එකට ගොඩක් වෙලාවට මෙයාලා මේල් එකක් එවනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අන්න ඒකට ගිහිල්ලා ඊමේල් එක වෙරිෆයි කරගන්න මෙන්න මේ නිල් පාට ලින්ක් එකට එකපාරක් ප්‍රෙස් කරගන්න ඕනේ. හරි. ඉතින් ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් your account has been verified කියලා මේ විදිහට වැටුණා. දැන් අපි account එක උඩ එකපාරක් මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා අපි හොයන මුදල් විත්ඩ්‍රෝ කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට withdraw option. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ බැංක් account එකට උනත් ගන්න පුළුවන්. ඒ වගේම perfect money, ඒ වගේම crypto ඔයාලගේ ඕනම විදිහකට මේකට withdraw ලබා ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා. විශේෂම දේ තමයි ඔයාලගේ බැංක් account එකට උනත් ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකේ. ඉතින් ඔයාලට වැඩිය තියෙන්න ඕනේ නෑ. රූබල්ස් 10ක් තිබ්බහම මේ වෙබ්සයිට් එකේ withdraw එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මං දැන් තප්පර 10ක් විතර මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා මෙච්චර ගාණක් earn කරන්නේ. ඉතින් මං කියලා දුන්න විදිහට මේකට YouTube videos බලලා ad surf කරලා ඔයාලට ලොකු මුදලක් earn කරලා දවසින් වුණත් ලොකු මුදලක් මේ වෙබ්සයිට් එකේ සැලකිය යුතු මුදල් ප්‍රමාණයක් earn කරගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා. ඉතින් ඔය විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ අපිට මුදල් earn කරන්න තියෙන්නේ. අලුත් වීඩියෝ එකකින් ඉදිරියේදී හම්බ වෙමු.